ඔයාලා හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට McDonald එකේ KFC එකේ තියෙන mashed potato වලටත් වඩා රසට හරිම පහසුවෙන් ගෙදරදීම mashed potato හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ mashed potato හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. mashed potato හදන්න අර්ධපළල fresh milk, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, butter අරගෙන තියෙනවා. ඒ වගේම සුදු ලුණු අරගන්නවා. සුදු ලුණු ඔප්ෂනල්. සුදු ලුණු දාපුවම හොඳ රස ෆ්ලේවර් එකක් එන හින්දා මම සුදු ලුණු අරගන්නවා. මුලින්ම පොතු ඇරපු අර්ථපල් මේ වගේ කෑලි වලට කපනවා. සුදු ලුණු බික් 4-5ක් කෑලි කපලා අලයකට එකතු කරනවා. සුදු ලුණු ඔප්ෂනල්. සුදු ලුණු වලින් රස ෆ්ලේවර් එකක් එන හින්දා මම මෑෂ් පොටේටෝ එකට සුදු ලුණුත් දානවා. අල ටික වැහිලා අල ටිකෙන් අඟලක් වගේ උඩට එන ප්‍රමාණයට වතුර දානවා. මීඩියම් හයි හීට් එකේ අල ටික ඇරලා තැම්බෙන්න තියනවා. අලයකට වතුර එකතු කරනකොටම ලුණුත් එකතු කරන්න ඕනේ. මට ලුණු එකතු කරන්න අමතක වුණා. ලුණු තේ හැඳි දෙකක් විතර එකතු කරනවා. හැන්දෙන් තද කරනකොට අල කැඩෙන ප්‍රමාණයට තැම්බිලා තියෙන්නේ. ඒ වගේ වෙලාවෙදී ලිප ඕෆ් කරලා වතුර ටික පෙරනවා. වතුර පෙරපු අල ටික අල තඹපු භාජනයේටම දාලා ලෝ හීට් එකේ තත්පර 45ක් විනාඩියක් වගේ තියෙනවා. අලවල තියෙන තෙත ගතිය නැති වෙන්න. අලවල තෙත ගතිය නැතුව ගියාම ලිප ඕෆ් කරනවා. අල රසණින් තියෙද්දිම මෑෂර් එකෙන් හොඳට පොඩි කරනවා. ෆ්‍රෙෂ් මිල්ක් එකට කෑලි කපපු බටර් ටික දාලා බටර් ටික මෙල්ට් වෙනකන් විනාඩියක් විතර මයික්‍රෝවේව් කරනවා. මයික්‍රෝවේව් කරපු කිරි බටර් මිශ්‍රණයෙන් ටික ටික පොඩි කරපු අලයකට දාලා හොඳින් මිශ්‍ර කරනවා. මයික්‍රෝවේව් කරන්නේ නැතුව කිරි බටර් ලිපේ තියලා රත් කරලා බටර් ටික දිය වෙනකොට කිරි එක අරගන්නත් පුළුවන්. ගම්මිරිස් කුඩු ටිකකුත් දාලා හොඳින් මිශ්‍ර කරනවා. මෑෂ් පොටේටෝ එක හීනියට කපපු ලුණු කොළ ටිකකින් ගානිෂ් කරගන්නත් පුළුවන්. බත්ම ගිලින් නැතුව වෙනසකටත් එක්ක මේ වගේ මෑෂ් පොටේටෝ ටිකක් හදලා මාළු පෙත්තක්, බිත්තරයක්, රෝස්ට් කරපු චිකන් කෑල්ලක් එක්ක රසවත් ආහාර වේලක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මගේ මේ මෑෂ් පොටේටෝ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.